ආයිබෝවන් සුබ දවසක් සියලු දෙනාටම ඔබ අදත් මේකට වෙලා ඉන්නේ Nestel K YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔබට කියලා දෙන්නේ Zener Diode එකක වෝල්ටීයතාවය සොයා ගන්න විදිය. අපි දන්නවා Zener Diodes ගත්තොත් මේ වගේ Zener Diodes ගත්තොත් මේක වෝල්ටීය කියන්නේ වෝල්ටේජ් එකකට තමයි තියෙන්නේ. කියන්නේ 6.2 12 volts ඒ වගේ ආදි වශයෙන් එහෙම නැත්නම් 9.1 එය 12.7 ඒ වගේ ආදී වශයෙන් වෝල්ටේජ් එක අනුව තමයි Zener Diodes අපිට වෙළඳ පොලේ මිලදී ගන්න තියෙන්නේ. ඉතින් මේ Zener Diode එකේ අගය ගොඩක් වෙලාවට මෙතන සඳහන් කරලා තියෙනවා, මේ බන්දේ සඳහන් කරලා තියෙනවා. නමුත් මේක ඊටාම කුඩා නිසා අපිට මේක හරියටම බලා ගන්න බෑ. ගොඩක් වෙලාවට අපි මේ වගේ මැග්නිෆයිං ග්ලාස් එකක් අරගෙන බැලුවත් අපිට හරියටම පැහැදිලිව බලා ගන්න බැහැ මේ Zener Diode එකේ සඳහන් කරලා තියෙන වෝල්ටේජ් එක. ගොඩක් වෙලාවට මේකේ 1n කියලා අංකයක් එක සඳහන් වෙලා තියෙනවා. ඉතින් වෝල්ටේජ් එකත් සඳහන් වෙලා තියෙනවා සමහර Zener Diodes වල. නමුත් අපිට හරියට බලා ගන්න බෑ. ඉතින් ඔබ යම්සි පරිපථයකට වෝල්ටීයතාවයන් කීපයක Zener Diodes වෙළඳසැලෙන් මිලදී ගත්තොත් මේ Zener Diodes එකට පැකට් කරලා දුන්නාට පස්සේ ඔබට නිවසට ගෙනාවට පස්සේ නියම වෝල්ටේජ් එක අනුව Zener Diodes තෝර ගන්න බෑ. මොකද මේක බැලුවට හරියට පේන්නේ නැහැ. ඒ කියන්නේ කියවන්න අමාරුයි. ඒක නිසා ඔබ ගැටලුවකටපත් වෙනවා. ඒ වගේම තමයි තවත් මේක අපිට වැදගත් වෙනවා මේ Zener Diodes වල වෝල්ටීයතාවය සොයා ගන්න විදිහ ඉගෙන ගන්න එක. තවත් ඒ කාරණයක් තමයි වෙළඳසැලෙන් දෙන දැන් අපි වෙළඳසැලෙන් 12 volt Zener Diode එකක් කිල්ලුවොත් එයා වෙළඳසැලෙන් අපිට දුන්නේ 12 volt Zener Diode එකක් මත කියලා අපි චෙක් කර ගන්න ඕන. මොකද සමහරවිට වෙළඳසැල් වලත් ඒ කප්ස් වල එහෙම නැත්නම් ඒ ඩ්‍රෝවර්ස් වල දාලා තියෙන ඒවා වෙනස් වෙන්න පුළුවන්. සමහරට 12 volt එකේ 6.2 වගේ Zener Diode එකක් තියෙන්න පුළුවන්. ඒ වගේ වුණොත් අපි හදන පරිපථය ගොඩක් වෙලාට අප්සෙට් වෙනවා. ඉතින් ඒක නිසා මේ Zener Diode එකේ නියම වෝල්ටීයතාවය අපි හොයාගන්න විදිය තමයි මම අද ඔබට කියලා දෙන්නේ. ඉතින් Zener Diode එක කාර්යය ගත්තොත් අපිට constant voltage එකක්, ඒ කියන්නේ නියත voltage එකක් ගන්න අවශ්‍ය අවස්ථාවලදී තමයි අපි Zener Diode එකක් බොහෝ වෙලාවට භාවිතා කරන්නේ. ගොඩක් වෙලාවට විවිධ පරිපථයන්ෙහිදී IC සඳහා නියත වෝල්ටීයතාවයන් අවශ්‍ය වෙනවා. අන්නේ අවස්ථාවලදී ඒ සැපයුම ලබා දෙන්න අපි ඒ පරිපථයත් එක්ක ඒ අදාළ වෝල්ටීයතාවයෙන් යුතු Zener Diodes භාවිතා කරනවා. ඉතින් මම කියලා දෙන්නම් කොහොමද අපි මේකේ බඳේ සඳහන් කරලා තියෙන දේ අපිට නොපෙනුනත් කොහොමද අපි Zener Diode එකක නියම වෝල්ටීයතාවය සොයාගන්නේ කියන එක පිළිබඳව මම අද ඔබට මේ වීඩියෝ එකෙන් අරගෙන එන්නම්. ඉතින් ඔබ තාමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන videos වල notification ගෙන්නගෙන පහළ bell icon එකත් click කරලා තියාගන්න. අපි එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් මේ සඳහා අපිට අවශ්‍ය කරනවා රෙසිස්ටර් එකක්. අපි වෝල්ටීයතාවය සොයන්න භාවිතා කරන Zener Diode එකට අමතරව අපිට රෙසිස්ටර් එකක් මෙතෙන්දී භාවිතා කරන්න සිද්ධ වෙනවා. මම මෙතෙන්දී භාවිතා කරන්නේ 4.7K රෙසිස්ටර් එකක්. right 4.7K රෙසිස්ටර් එකක් මම භාවිතා කරන්නේ. ඉතින් මේක 4.7K ම වෙන්න ඕනේ නැහැ. ඔබට 5.6K පුළුවන්. ඒ ආදි වශයෙන් 10K වලට වඩා අඩු අගයක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් 2K වලට වඩා වැඩි 10K වලට වඩා අඩු අගයක ඕනම රෙසිස්ටර් එකක් ඔබට මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. අපි මේ රෙසිස්ටර් එක භාවිතා කරන්නේ ලෝඩ් එක විදියට. right. ඉතින් මේ ඔබ වෝල්ටීයතාවය හොයන්න භාවිතා කරන Zener Diode එකේ මේ කලර් බෑන්ඩ් එක තියෙන පැත්ත නෙවෙයි අනිත් පැත්තට. ඒ පැත්තට මෙන්න මේ විදියට කලර් බෑන්ඩ් එක නැති මේ පැත්තේ කළු පාට කලර් බෑන්ඩ් එකක් තියෙනවා. නැති පැත්තේ පින් එකට මේ විදිහට රෙසිස්ටර් එක මෙහෙම తాවකාලිකව අමුණ ගන්න. මේක පාස් ගන්න අවශ්‍ය නැහැ. මොකද අපි මේක පරීක්ෂණයක් විතරයි කරන්නේ. right. මෙන්න මේ විදිහට අමුණ ගන්න. දැන් ඔබට පේනවා මේ විදිහට රෙසිස්ටර් එක අමුණ ගන්න. right. ඊට පස්සේ දැන් සාමාන්‍යයෙන් ඔබ දල වශයෙන් ඔබ දන්නවා ඇති
ඔබ ගෙනාපු සෙනර් ඩයෝඩ් එක මෙන්න මේ සෙනර් ඩයෝඩ් එක කියලා වෝල්ටීයතාවය මේකයි කියලා. නමුත් අපි ඒක හොයාගන්න තමයි හදන්නේ. ඉතින් ඔබට පුළුවන් මේ වගේ පවර් සප්ලයි එකකින් එහෙම නැත්නම් ඔබගේ පවර් පැක් එකකින් උනත් ඔබට ඔබ හිතන වෝල්ටීයතාවයට වඩා වැඩි වෝල්ටීය කියන්නේ ඔබ මිලදී ගත්තා කියන දැන් අපි හිතමු 6.2 වෝල්ට් සෙනර් ඩයෝඩ් එක ඔබ වෙනතකොට මිලදී ගත්තේ. එතකොට ඔබ ඊට වඩා වැඩි වෝල්ටීයතාවය මේකට දෙන්න ඕන. අපි මේක වෝල්ටීයතාවය සොයා ගන්න ඕනේ. ඉතින් එතකොට ඔබට පුළුවන් 12 වෝල්ට් පැක් එකක් වනම් භාවිත කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ වේරියබල් පවර් සප්ලයි එකක් භාවිත කරන්න පුළුවන්. ඉතින් මම මේ වේරියබල් පවර් සප්ලයි එක භාවිත කරනවා. මම මේකෙන් වෝල්ට් 15ක් විතර වගේ දෙන්නම්. ඔබට පේනවා මම වෝල්ට් 15කට මේක ඇඩ්ජස්ට් කරා. මම වෝල්ට් 15ක් වගේ දෙනවා. එතකොට මේ තියෙන්නේ පවර් සප්ලයි එකේ වයර්ස් දෙක. මේ රතු එක ධන එක. මම ඒක දෙනවා සෙනර් ඩයෝඩ් එකේ ඍණ පින් එකට. කියන්නේ කළු පාට කලර් බෑන්ඩ් එක තියෙන පින් එකට තමයි මම ධන පවර් සප්ලයි එකේ ධන එක සම්බන්ධ කරන්නේ. right. ඊට පස්සේ මම පවර් සප්ලයි එකේ ඍණ එක රෙජිස්ටර් එකේ අනිත් කෙළවරට මෙහෙම සම්බන්ධ කරනවා. දැන් ඔබට පේනවා මේ විදිහට මම පවර් සප්ලයි එකට දැන් සම්බන්ධ කරලා තියෙන්නේ රෙජිස්ටර් එකත් එක්ක සෙනර් ඩයෝඩ් එක. දැන් අපිට මේකේ වෝල්ටේජ් එක තමයි බලා ගන්න. වෝල්ටීයතාවය තමයි බලා ගන්න ඕන. මල්ටිමීටර් එක ගන්න ඩිජිටල් මල්ටිමීටර් එක. ඒකේ මම 20ට දාලා තියෙන්නේ DC වෝල්ට් මයිනස් 20ට රේන්ජ් එක. අපිට පුළුවන් මේ විදිහට සෙනර් ඩයෝඩ් එකේ මේ විදිහට රතු ප්‍රෝබ් එක තියන්න ඍණ පින් එකට. ඒ වගේම කළු ප්‍රෝබ් එක එහෙම නැත්නම් ඍණ ප්‍රෝබ් එක තියන්න සෙනර් ඩයෝඩ් එකේ අනිත් පින් එකට. ඔබට පේනවා 8.79ක් කියලා වෝල්ටේජ් එක පෙන්නනවා. මල්ටිමීටර් එකේ පෙන්නනවා මේ සෙනර් ඩයෝඩ් එකේ වෝල්ටේජ් එක 8.79ක්. ආපහු බලන්න මේක සම්බන්ධ කර විදිය පැහැදිලි ඇති. මේ විදියට රෙජිස්ටර් එක සම්බන්ධ කරා. ඊට පස්සේ පවර් සප්ලයි එක සම්බන්ධ කරා. ඊට පස්සේ අපි මල්ටිමීටර් එකේ රතු එක තියුවා මෙහෙම. කළු ප්‍රෝබ් එක තියුවා මෙතෙන්ට. කළු ප්‍රෝබ් එක තියන්නේ මෙතෙන්ට. මේ තියෙන රෙජිස්ටර් එක. ඉතින් වෝල්ටේජ් වෙනවා 8.79. ඉතින් මේක මම වෙළඳ පොලෙන් ඉල්ලුවේ 9.1 වෝල්ට් සෙනර් එකක්. ඉතින් මේ ආසන්න වශයෙන් වෝල්ටේජ් එක නිවැරදි වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා 8.79. මේක 9.1 සෙනර් ඩයෝඩ් එකක්. මොකද මගේ පරිපතයකට මම මේක මෙලදී ගත්තේ. දැන් මම ඒක නිසා දන්නවා මේක 9.1 කියලා. මොකද 8.79 ආසන්න වශයෙන් මේක පෙන්නනවා. මේක හරියටම පෙන්වන්නේ නැහැ. මොකද ඒවා නිෂ්පාදනයේදී සුළු සුළු වෙනස්කම් ඇති වෙනවා. දැන් මේක 9.1 සෙනර් ඩයෝඩ් එකක් මට අවශ්‍ය කරලා තියෙනවා. මම ඒකට තමයි මෙලදී ගත්තේ. දැන් මම දන්නවා මේක 9.1 සෙනර් ඩයෝඩ් එක කියලා 8.79ක් වෝල්ටීයතාවය පෙන්නනවා. right. මම වෝල්ට් 15ක් තමයි දුන්නේ. right. ඉතින් මේ විදිහට අපිට තව එකක් බලන්න පුළුවන්. මම තව සෙනර් ඩයෝඩ් එක ඔයගොල්ලන්ට චෙක් කරලා පෙන්නන්නම් මේ විදිහට වෝල්ටීයතාවය හොයලා. මම මේ රෙජිස්ටර් එක ගලවනවා. මම පෙන්නන්නම් තව එකක්. මේ විදිහට මම ඒකෙත් රෙජිස්ටර් එක අමුණ ගන්නවා අර කිව්ව විදිහටම කලර් බෑන්ඩ් එක නැති පැත්තට. කලර් බෑන්ඩ් එක නැති පැත්තට මම රෙජිස්ටර් එක අමුණ ගන්නවා. මේ තියෙන්නේ. මොනවාන අපි අර විදිහටම චෙක් කරලා බලමු. මම රෙජිස්ටර් එක ඇමනුවා. ඊට පස්සේ මම පවර් සප්ලයි එකේ ධන එක සම්බන්ධ කරනවා මෙතෙන්ට. ඒ වගේම පවර් සප්ලයි එකේ ඍණ එක සම්බන්ධ කරනවා රෙජිස්ටර් එකේ අනිත් කෙළවරට. මේ විදිහට. ඊට පස්සේ මල්ටිමීටර් එකේ රතු ප්‍රෝබ් එක තියන්න. ඒ වගේම ධන ප්‍රෝබ් එක. ඊට පස්සේ ඍණ ප්‍රෝබ් එක මෙතෙන්ට තියන්න. ඔබට පේනවා 6.37යි. මේක මම වෙනද පොලේ මිලදී ගත්තේ. මම ඉල්ලුවේ 6.2 වෝල්ට් සෙනර් ඩයෝඩ් එකක් දෙන්න කියලා.
අපිට පේනවා මේක තමයි එතකොට 6.2 වෝල්ට් සෙනර් ඩයෝඩ් එක. 6.37ක් වෝල්ටීයතාවය පෙන්වනවා මල්ටිමීටර් එකේ. ඉතින් මේ විදිහට තමයි අපි සෙනර් ඩයෝඩ් එක අපි වෝල්ටීයතාවය නොදන්න අවස්ථාවේදී එහෙම නැත්නම් සෙනර් ඩයෝඩ්ස් කීපයක් ගෙනාවම මොකද්ද නියම වෝල්ටීයතාව අපිට අවශ්‍ය කරන වෝල්ටීයතාවයෙන් යුතු සෙනර් ඩයෝඩ් කියලා තෝරගන්න බැරි අවස්ථාවක් ආවොත් මේ විදිහට ඊටාම පහසුවෙන් ඔයගොල්ලන්ට පුළුවන් සෙනර් ඩයෝඩ් එකේ වෝල්ටීයතාවය සොයාගන්න. නිතරම වෝල්ටීයතාවය ටිකක් වැඩියෙන් ලබා දෙන්න ඕන. අපි හිතන සෙනර් ඩයෝඩ් එකේ අපි හිතන වෝල්ටීයතාවයට වඩා වැඩි වෝල්ටීයතාවයක් අපි මේකේ සප්ලයි එක විදිහට ලබා දෙන්න ඕන. ඉතින් ඔයගොල්ලන්ට ඊටාම පැහැදිලි ඇති මොන හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් පහල කමෙන්ට් සෙක්ෂන් එකෙන් අහන්න මම ඒකට උත්තර දෙන්නම්. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න ඒ වගේම යාළුවන්ට ෂෙයා කරන්න ඔබ තාමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහල subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. එහෙනම් අපි තවත් දවසක මේ වගේම හරවර වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. බොහොම ස්තුතියි.